අරහං බුදු ගුණෙන් මගේ හිරුගේ අපල දුරු වේවා. ලෙඩ දුක් බිය නොවේ කිසිත් සතුට සැපත වැඩි වේවා. සම්මා සම්බුද්ධ තෙදින් සඳුගේ අපල දුරු වේවා. මාරක බාධක වැළකී මගේ පැතුම් ඉටු වේවා. විද්‍යාචරණේ බලයෙන් අඟහරු දොස් දුරු වේවා. වස විස ගිනි සතුරු විපත් මා වෙත ළං නොම වේවා. සුගතෝ බුදු ගුණෙන් මගේ බුදුගේ අපල වෙනසේවා. ගුණ නුවණින් වැඩි සියලු සැප සම්පත් ඉතිරේවා. ලෝකවිදු තෙදින් මගේ ගුරුගේ දෝෂ දුරු වේවා. සතුට සමාදානය මට නිරෝගී සුව වැඩි වේවා. අනුත්තරෝ බුදු ගුණයෙන් සිකුරු අපල දුරු වේවා. සිතුමිණ වැනි රුවන් ගැබක ආයුෂ මගේ වැඩි වේවා. පුරිස ධම්ම සාරථි බල මහිමෙන් සැඩසෙන සුරාගේ අපල විකල භූත දෝෂ ගැටුම් වැටුම් හා කොඩි වින දුරැර සියලු මෙකී දෝෂ විලස සාධු ජය බූරුක ජින පංජරයක් වේවා. සෙනසුරු දොස් දුරු වේවා. සත්තා බුදු ගුණෙන් මගේ රාහු අපල දුරු වේවා. යක්ෂ ප්‍රේත වින බන්ධන අහෝසි වී නැති වේවා. භගවා යන විදුරවියෙන් කේතු අපල දුරු වේවා. මගේ කයට බසට සිතට සැපත සතුට වැඩි වේවා. මකර කුම්භ මිථුන තෙරැස මාරක බිය සුන් වේවා. කැපී කෝටියක්ම දෝෂ මට ජය මග එළි වේවා. සිංහ මේෂ ධනු තුන් රැස බාධක බිය දුරු වේවා. තිසරණ සරණින් ජය සිරි සුබ සිත මට ලං වේවා. මීන කටක නුහුණු තෙරැස සැම ග්‍රහ දොස් දුරු වේවා. ජීව සිද්ධි බලය මගේ බුදු සරණින් සුරැකේවා.. වෘෂභ කන්‍යා තුලා තෙරැස සැම ග්‍රහ දුස් දුරු වේවා. දම් සරණින් මගේ අපද දුරු වී සිරි සෙත වේවා. රාහු කේතු රවි සඳු කුජ බුධ ගුරු කිවිසා සෙනසුරු නීච පාප අපල මගේ සඟ සරණින් දුරු වේවා. තෙරුවන් ගුණ සුවඳ අමා ඔසුවෙන් මට සැප වේවා. මගේ ගෙදර අයට මටද ජය සිරි සෙත ලං වේවා. අටවිධ ග්‍රහ යෝගය මට ජය පිට ජය ජය වේවා. ජය බෝ රුක මුනි පිට දුන් මට ජයසේ සත වේවා..